සාමාන්‍ය ඉංග්‍රීසි දැනුමක් තියෙන ඔබට අප පාඨමාලාවේ මුල් පැය 24 අවසානයේ ලබාගත හැක්කේ මොනවාද? අංක 1. ඔබට හැකියාව තියෙනවා අප මුළු ඉංග්‍රීසි භාෂාවෙන් 90ක ප්‍රමාණයක් ආවරණය කර ගැනීමට. අංක 2. ඔබට හැකියාව පවතිනවා එදිනෙදා භාවිතයෙන්, ඒ කියන්නේ ඔබ උදෑසන අවදි වූ මොහොතේ සිට රාත්‍රී නිින්දට යන මොහොත දක්වා කතා කළ දෑ, එමෙන්ම අනිකුත් පාර්ශ්වය ඔබ සමග කතා කළ දෑ වලින් 90කට වඩා වැඩි ප්‍රමාණයක් ඉංග්‍රීසි භාෂාවට පරිවර්තනය කර ගැනීමට. අංක 3. ඔබට හැකියාව ලැබෙනවා ඕනෑම විෂයයක් ඉංග්‍රීසි භාෂාවෙන් ඉගැන්වීමට, ඒ කියන්නේ ඒක හැසිරවීමට. අංක 4. ඔබට හැකියාව ලැබෙනවා ඕනෑම දීර්ඝ දේශනයක් එමෙන්ම කතාවක් පවත්වා ගැනීමේ හැකියාව, ඒ පවත්වීමේ හැකියාව. ඉතින් මේවා අප තහවුරු කරන්නේ කෙසේද? අංක 1. ගුරුවරයා විදිහට මම පැය 24ක අවසානයේ පන්තිය තුල අහඹු ලෙස තෝරාගත් සිසුවෙකු පන්තියේ ඉදිරියට ගෙන එම සිසුවා පෙර දින උදෑසන අවදි වූ මොහොතේ සිට රාත්‍රී නිින්දට යන මොහොත දක්වා ඔහු කතා කළ දෑ මෙන්ම අනිකුත් පාර්ශවයන් කතා කළ දෑ වලින් 90ක් ඔබ ඉදිරියේ ඉංග්‍රීසියට පරිවර්තනය කොට පෙන්වනවා. අංක 2. ඔබ ප්‍රමාණවත් යැයි පවසන තුරු මම දීර්ඝ දේශනයක් එහෙම නැත්නම් කතාවක් පවත්වා පෙන්වනවා. ඒක පැය 2 වෙන්න පුළුවන්, 3 වෙන්න පුළුවන්, 4 වෙන්න පුළුවන්, ඊටත් වඩා වැඩි දීර්ඝ කතාවක් වෙන්නත් පුළුවන්. අංක 3. මම පාඨමාලාව ඉංග්‍රීසි මාධ්‍යයෙන් මෙහෙයවීම සම්පූර්ණයෙන් ඉංග්‍රීසි මාධ්‍යයෙන් මෙහෙයවීම ආරම්භ කරනවා. ඉතින් මේ හරහා ඔබට තහවුරු වෙනවා ඔබ කිසිදු රැවටීමකට භාජනය නොවන බව. ඉතින් එවැනි පාඨමාලාවකට සහභාගී වීමට අවශ්‍ය නම් ඉංග්‍රීසි කථන හැකියාව පමණක් නෙමෙයි, අපි අනිකුත් කොටස් සියලු කොටසුත් අපි ආවරණය කරනවා. ඉතින් මේ හා සම්බන්ධ වීමට කැමැති අයවලුන් සිටී නම් ඔබට හැකියාව පවතිනවා ඉහත දැක්වෙන දුරකථන අංකය හරහා අප හා සම්බන්ධ වීමට. බොහොම ස්තුතියි.